පාරදිගේ කතාවට ආදරය කරනවාව ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මම මේ video එකෙන් කතා කරන්නේ සරණිගේ අම්මා කට වරද්ද ගත්තොත් එහෙම සිද්ධ වෙන විනාශයක් ගැන. ඉතින් video එකට යන්න කලින් ආදරෙන් ඉල්ලීමක් කරනවා. ඒ තමයි video එක බලලා ඔයාටත් මෙවැනිම videos දිනපතාම බලන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් කියලා විශ්වාස කරනවා නම් පමණක් මගේ channel එක subscribe කරලා මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම ලයික් කරන්න කමෙන්ට් කරන්න තවත් නොදන්න කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා මේ වෙනකොට දන්නවා ඒ තමයි දැන් රෙහාන් සරණි වෙන් කරන්න ගොඩාක් දෙනෙක් බලාගෙන ඉන්නවා. ඉතින් සරණි කියලා තියෙන බොරුවල හැටියට රෙහාන් ඉදිරියේ තමන් අතාරීවිද කියලා සරින් සරේටම සරණිට රෙහාන්ට බොරු කියන්න සිද්ධ වෙනවා. ඇත්තට මේ දේවල් සරණි කරන්න හිතේ කැමැත්තකින් ආසාවකින් නෙවෙයි. තමන්ට මෙච්චර ආදරය කරන තමන්ව මෙච්චර හොඳට බලා ගන්න තමන්ගේම කෙනෙක්ට මේ වගේ බොරුවක් කරනවා කියන එක ඇත්තටම ලොකු අසීරු කාරණයක් විදිහට අපිට පේනවා. ඉතින් ඒ කොහොම වුණත් මේ හැම බොරුවකටම පස්සේ හැමදේම අහු වුණාට පස්සේ තමන්ට රෙහන් නැතුව ජීවත් වෙන්න වෙයිද කියලා හිතනකොට ඇත්තටම සරණිට ඒක දරා ගන්න බැරි තරම් කාරණයක් බවට පත් වෙලා. හැබැයි ඒ වුණාට සරණි තාමත් උත්සාහ කරනවා බණ්ඩලත් එක්ක එකතු වෙලා මේ බොරු මාටු නොවී තියාගන්න. ඉතින් කොහොමහරි මේ හැමදේමත් එක්ක දැන් ඔයා දන්නවා කොහොමහරි විල්සන් වැලියට ගෙන්න ගත්තා. ඉතින් දැන් ගෙදර ඉන්නේ සරණිගේ මල්ලි ඒ වගේම අම්මා පමණයි. ඉතින් කොහොමහරි දැන් මේ කට්ටිය ගෙදෙට්ට එනවනේ. විශේෂයෙන්ම දැන් අම්මා ඉන්න වෙලාවට රෙහාන් එනවා. හැබැයි සරණිලාට කලින් තමයි රෙහාන් එන්නේ. ඉතින් කොහොම හරි රෙහාන්ට අම්ම කියන්නේ කඩේට ගියා. නමුත් ගේන්න ගිහ බඩු ගැන නම් හරි විස්තරයක් ඇත්තටම රෙහාන්ට කියන්න සරණිගේ අම්ම දන්නේත් නැහැ. ඉතින් ඇත්තම කියනවා නම් ওই ගෙදෙට්ට ඕන අත්‍යවශ්‍ය බඩු ටිකක් ගේන්න කියලා රෙහාන්ගේ අම්ම කියලා සරණිගේ අම්ම කියලා තිබුණොත් ඇත්තටම සරණි ඇවිල්ලා වෙන බඩු වගේක් අරගෙන ඇවිල්ලා තිබුණොත් මෙතන වෙන පැටලවිල්ල නිසාම ඇත්තම කියනවා නම් රෙහාන්ට ලොකු සැකයක් ඇති වෙන්න පුළුවන්. හැබැයි ඉතින් මේ සැකේ කොච්චර ඇති වුණත් රෙහාන් මෙතනදී මේ සැකේ වාසිය තමන්ගේ පැත්තෙම තියාගනි. මොකද සරණි ගැන තාමත් හරියමං විදියට බොරුවක් මාට්ටු වෙලා නැති නිසා රෙහාන් කැමති නෑ සරණිගේ හිත රිදවන්න. මොකද රෙහාන් ඒ තරමටම සරණිට ආදරෙයි. අනෙත් එක සරණිගේ ආදරේ බොරුවක් නෙවෙයි කියන එක රෙහාන්ට තේරලා දැන් ගොඩක් දවස් ගත වෙලා කියන දේ නම් අපිට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි දැන් සරණි වගේම සරණිගේ අම්මත් කුස්සියට ගිහින් කතා කරනකොට වෙනස් වෙනස් දේවල් දෙකක් කිව්වා කියන එක කියුණාට පස්සේ ඇත්තටම සරණිට තවත් බය හිතෙන්න වැඩි අවස්ථාවක් තියෙනවා කියන දේ අපි මේ වෙලාවේ විශ්වාස කරමු.